Welcome to Epel channel. වෙනස් විදිහේ වීඩියෝ එකක් මම ඇත්තටම මේ වීඩියෝ එක කරන්න හිතුවේ channel එක නිසා ගොඩක් දෙයක් කරගත්ත එක සහෝදරයෙක්ගේ පොඩි කතාවක් තිබ්බා. පොඩි කතාවක් ගැන. ඉතින් ඒක ඇත්තටම ඉන්ස්පයර් වෙච්ච ස්ටෝරි එකක්. ඉතින් අපි නිදසුන් හොයනවනේ සමාජයේ. ඉතින් මේ හොඳ නිදසුනක් මේ නිපුන් ප්‍රවීන් කියන එක්කෙනා. ඉතින් channel එකේ එක වීඩියෝ එකක් ඔහු වෙනුවෙන් වෙන් කරන්න මං හිතුවා. මොකද තව කෙනෙක්ට ඒක ඉන්ස්පයර් වෙන්න පුළුවන්. මේ තියෙන කාලේ ගයක් හදනවා කියන්නේත් ලොකු චැලෙන්ජ් එකක්. ඉතින් එයා ඒක බාර අරගෙන කරනවා. ඉතින් මම ඒකට පොඩි පෝස්ට් එකකුත් දැම්මා. මම ඒක පෙන්නන්නම්. එයා තනිකර eBay ePal channel එකෙන් ගොඩනගාගත්ත දේවල් එක තමයි එයා මේක මේ වෙලා තියන්නේ. එයාමත් දාලා තිනවා බඩුවල ගණන් හැටියට මේ දවස්වල ගයක් හදනවා කියන්නේ අමාරු වැඩක්. channel එකෙන් ගොඩක් දේවල් ඩ්‍රීම් එකට යන්න පුළුවන් වුණා. හදලි විරේදී අනිවාර්යෙන් ඉන්වයිට් කරනවා කියලා තියෙනවා. අනිවාර්යෙන් මම යනවා. ඉතින් මේ ටික මට 11 lakhs ගියේ ඔක්කොම dropshipping සල්ලි. ඉතින් ඒ වගේ දේවල් දකිනකොට ඇත්තරම සතුටුයි. ඒ දේ එයාට කරන්න පුළුවන් නම් ඔබටත් කරන්න පුළුවන්. අන්නේ confidence එක තමයි වැදගත් වෙන්නේ. දැන් මේ channel එකේ තියෙනවා ඔක්කොම නොමිලේ. සියලු දේම නොමිලේ තියෙන්නේ. ඉතින් ඒ දේවල් හරියට බලනවා නම් හරියට ඔයා follow කරනවා නම් කරන්න පුළුවන්. ඉතින් කාටවත් එක දවසෙන් කෝටිපතිය වෙන්නත් බෑ, ලක්ෂපතිය වෙන්න බෑ, ගෙවල් හදන්න බෑ. ඒක ඇත්තටම ඒක step by step ඒක ගොඩනගෙන්න පුළුවන් නම් හරියට ඔලුවට දාගෙන ඉදිරියට යන්න පුළුවන්. ඉතින් ඒකට comments කරලා තිබ්බ අතරේ තව comment එකක් තිබ්බා. මගෙත් හර්ෂණ වීරකෝන් කියන කෙනා මගෙත් වෙඩින් එකට වේදම් කරපු සල්ලි 80%ක් වගේ dropshipping තමයි හම්බ කරගත්තේ ePal නිසා. ඉතින් ඒ වගේ කමෙන්ට්ස් දකිනකොට ඇත්තටම කියාගන්න බැරි සතුටක් හම්බ වෙනවා. ඉතින් මම හිතනවා ඒ සතුට ඒ ලැබෙන තෘප්තිය සල්ලි වලට ගන්න බෑ. මොකද දෙයක් අරගෙන එතනින් දියුණු වෙන්න පුළුවන්. ඉතින් තව ගොඩක් කට්ටියගේ ඩ්‍රීම්ස් ඒක තමයි කියලා දාලා තියෙනවා. ඒක ඇචීව් කරගන්න අනිවාර්යයෙන්ම හදවතින් සුප්පතනවා. ඉතින් මේ වගේ දෙයක් channel එකේ පෙන්වන්නත් හිතුවේ මම ඒක වෙනස් කරලා මේ වෙනස් දෙයක් විදියට ඔබටත් පුළුවන් ඒ දේ ඇචීව් කරගන්න. නිවැරදි මාවතකට තමයි යොමු වෙන්නේ. ඉතින් නිවැරදි මාවතකට යන්න ඕන විදි තියෙනවා. දැන් මම ළඟදී ගයිඩන්ස් ඊයේ පටන් ගත්තා ePal ගයිඩන්ස් කියලා වෙනම ලිමිටඩ් සීරීස් එකක්. ඒකේ පළවෙනි වීඩියෝ එක ඊයේ දැම්මා. ඒකට ගොඩක් රෙස්පොන්ස් දෙන එකේ දෙවෙනි වීඩියෝ ගොඩක් දුරට හෙට වගේ අප්ලෝඩ් වෙයි. ඉතින් ඒවත් එක්ක පුළුවන් ඔබට ගොඩ නැගෙන්න. එතන තියෙන අත්දැකීම් ඒ හැම එකත් එක්කම ඔබට ගොඩනගෙන ඔබට අනිවාර්යයෙන්ම මේ දේ කළ හැකියි. ඉතින් පොඩ්ඩක් එක දැනකට ඉඳලා ඒ ටික හරියටම ફોකස් කරගෙන එකින් එක උඩට යන්න. ඉතින් මේක ඉන්ස්පයර් ස්ටෝරි එකක් ඇත්තටම වෙන කාගේවත් නෙමෙයි අපේම සහෝදරයෙක් ePal hub එකේ ePal channel එකේ ඉන්න සහෝදරයෙක්. ඉතින් ඔහුට පුළුවන් නම් ඔබට පුළුවන් ඔබගේ සිහිනයට යන්න පුළුවන්. මේක විතර නෙමෙයි මෙතන යහට දේවලුත් තියෙනවා. හැබැයි මේක ફોකස් වෙලම් channel එක ඇතුලෙන් ගොඩනගුණු දෙයක්. මීට වඩා දේවල් හොයාගත්ත කට්ටිය ඉන්න පුළුවන්. මීට වඩා දේවල් ඇචීව් කරපු කට්ටිය ඉන්න පුළුවන්. ඒවා බෙදාගෙන නැති වෙන්න පුළුවන්. ඒ ගැන ප්‍රශ්නයක් නැහැ. කොහොම හරි තමන් ගොඩනගන්න අවශ්‍ය වෙන්නේ. නමුත් මේක මම දැක්කා ඉන්ස්පයර් ස්ටෝරි එකක් විදිහට. මොකද ඒකේ මමත් ඇත්තටම ඉන්ස්පයර් වුණා. ඉතින් බොහොම ස්තුතියි ෂෙයා කරගත්තට බොහොම ස්තුතියි මේ දේවල් බෙදාගත්තට. ඉතින් ඔහුටත් සුබපතනවා ඉක්මනට ගේ හදාගෙන යන්න පුළුවන් වෙන්න කියලා. ඊට වගේම ඔබටත් අනිවාර්යයෙන්ම මේ පණ්ඩරේ ගත හැකි. ඔබටත් හැමෝටම ජය හැමෝටම හරියන්න කියලා හදවතින් ප්‍රාර්ථනා කරනවා. Think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එකේ ePal hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ග ඉදිරියට අපිට ජය. And all the very best. Bring more to Sri Lanka. Happy selling.